මං නෙත්මිනි අබේකෝන්. මගේ පාසල ශාන්ත අන්තෝනි බාලිකා විද්‍යාලය. මම දිස්ත්‍රික් රැන්ක් 9, ඉසෙඩ් ස්කෝර් එක 2.15යි. මම සර්ගේ ක්ලාස් එකට ආවේ ගිය අවුරුද්දේ ජනවාරි වගේ. යාළුවෙක් තමා කිව්වේ සර් ක්ලාස් එක හොඳයි, ඒක නිසා ගිහින් බලන්න කියලා. ප්‍රශ්න කරත් තියෙන්නේ සර්ගේ නෝට් එකේ ගොඩක් අර ප්‍රශ්න වලට අදාළ දේවල් තමා තියෙන්නේ. ඒ වගේම සර් නිර්මාණාත්මක ගොඩක් වැදගත් ප්‍රශ්න කරනවා. ඒ වගේම මාකින් ස්කීම් ඒ වගේ ලකුණු දෙන පටිපාටි එහෙම සර් කියලා දෙනවා. අය ලකුණු වලට අනුව කොහොමද ප්‍රශ්නයකට උත්තරයක් ලියන්නේ, ප්‍රශ්නයක් පිළිවෙලකට සකස් කරගන්නේ කොහොමද? ඒවා සර් කියලා දෙනවා. සර් එකම කරුණ දෙතුන් සැරයක් කියලා දෙනවා. පේපර් එකක් ලියද්දි තමා තේරෙන්නේ සර් ඒක ගොඩක් වැදගත් කියලා. අනික මේ නෝට් එකක් වේගෙන් ලියන්න පුළුවන් කියන අපිට පේපර් එකේ වැඩි කරුණු ප්‍රමාණයක් උත්තරයකට ලියන්න පුළුවන්. එතකොට බලන කෙනෙක්ට උනත් ඒක ලකුණු කපන්න අමාරුයි. සර්ට thank you ඉතින් මේ ජියෝග්‍රැෆි වලට එකක් ගන්න උදව් කරන්න..